අයිබෝන් යාළුවනේ. ඔන්න අද තව වීඩියෝ එකක් කරගෙන ආවා. අද වැදගත් වෙන වීඩියෝ එකක් තමයි අරගෙන ආවේ. ඇත්තට මේ ගොඩක් වැදගත් වෙනවා මේ දවස්වල ඔයාලට මොබයිල් ෆෝන් පාවිච්චි කරද්දී අනිවාර්යයෙන් මේ දවස්වල මොබයිල් ෆෝන් මාර ගණන්. මොබයිල් ෆෝන් එකක් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරද්දී මේ අපිට ඇත්තෙන් ගන්න බෑ අමාරුයි. ඒ කියන්නේ මේ දවස්වල මාර මිලක් තමයි මොබයිල් ෆෝන්ස් වල යූස් කරපු ෆෝන් පවා තියෙන්නේ. ඉතින් අපිට තියෙන්නේ ගැටුව තමයි අපි තියෙන ෆෝන් එක කොහොමද වැඩි කාලයක් පාවිච්චි කරගන්නේ කියලා. අන්න ඒකට විසඳුමක් විදිහට මම ඔයාලගේ ෆෝන් එක වැඩි කාලයක් පාවිච්චි කරගන්න බැටරි වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන් ටිප්ස් පහක් වඩ මම අද කියලා දෙනවා. ඒතර මේ විදිහට මේ ක්‍රම ටික ඔයාලා පාවිච්චි කරොත් ඔයාගේ ෆෝන් එකේ බැටරිය සෑහෙන කාලයක් පාවිච්චි කරගන්න පුළුවන් යාළුවනේ. කොහොමද බලමු අපි මේ වැඩේ කරන්න කියලා. ඒතර මේ යාළුවනේ ඉස්සෙල්ලාම ෆෝන් එක charge කරද්දී යාළුවනේ high charger වලින් charge කරන්න එපා. ඒතර මේ සාමාන්‍ය ෆෝන් වලට එනවා යාළුවනේ මෙන්න මේක 5 volt එකක්. මෙන්න මේ වගේ එක. සාමාන්‍ය මේ වගේ ෆෝන් එකකට මේ වගේ මේක high charge එකක්. මේක යාළුවනේ වෝල්ට් 10ක් විතර වගේ තියෙනවා. එතකොට යාළුවනේ මේ වෝල්ට් 10ක ෆෝන් charger එකකින් මේ වගේ ෆෝන් එකක් charge කරොත් එහෙනම් අනිවාර්යෙන් ඒකේ බැටරි ඉදිමෙන්න ගන්නවා. එතකොට මේකට ඔරොත්තු දෙන්නේ නැහැ යාළුවනේ. එතකොට ඔරොත්තු දෙන්නේ නැතුනහම ඒක වැඩි කාලයක් පාවිච්චි කරන්න බැරුව යනවා. එතකොට අපිට ඒ කියන්නේ ඔයා හරියටම මේ ෆෝන් එකට හරියන charger එක විතරක් පාවිච්චි කරන්න යාළුවනේ. දැන් මේ ෆෝන් එක Samsung මේ charger එක Huawei එකක්. එතකොට එහෙම වුණාමත් යාළුවනේ ගොඩක් දුරට ෆෝන් එක බැටරිය damage වෙන්න බලනවා. ඒ වගේම තමයි යාළුවනේ ඔයාට ගැලපෙන අපි normal charger තියනවානේ සාමාන්‍ය ගණන් අඩු charger තියනවානේ. ගණන් අඩු charger ගන්න එපා. ගණන් අඩු charger වල ampere ගාන වෙනස් වෙනවා සමහර අවස්ථාවල. ඒ වගේ බැටරිය ගොඩක් සවුත් වෙන්න බලපානවා. ඒ වගේ දේවල්. එතකොට යාළුවනේ තව දෙයක් තමයි ඔයා ෆෝන් එක බැටරිය මදි නම් ඔයා රැයට නිදා ගන්නකොට ෆෝන් එක charge වෙන්න ගහලා ඔයා නිදා ගන්න අවස්ථා තියෙනවා. එහෙම වුණොත් යාළුවනේ ඔයාගේ ෆෝන් එක ඇත්තටම බැටරිය damage වෙන්න ඉඩ තියෙනවා. දැන් එන අලුතෙන් ගොඩක් ස්මාර්ට් ෆෝන් වල මේ වගේ ෆෝන් වල මේ charge එක ඉවරුනහම off වෙනවා. ඒ වගේ ෆෝන් එකක් නම් ගැටලුවක් නෑ යාළුවනේ. ගොඩක් ෆෝන් වල එහෙම තියෙනවා. නමුත් ඔයා හොඳම දේ තමයි රැය වෙලා ගහලා නිදා ගන්න එපා. එතකොටත් ඔයාගේ ෆෝන් එකේ බැටරි කාලය ආයු කාලය අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම යාළුවනේ ඔයා ෆෝන් එක බිම වට ගන්න නැති වෙන්න උඩරම පාවිච්චි කරන්න. ෆෝන් එක බිම වැටුනොත් ඔයා සාමාන්‍යයෙන් හිතන්නේ ෆෝන් එක බිම වැටුනොත් මේ ඩිස්ප්ලේ එක මේ වටේ බෝඩ් එක ඩැමේජ් වෙයි කියලා නෑ. යාළුවනේ බැටරියටත් බලපාන ෆෝන් එක බිම වැටුනොත් අනිවාර්යෙන්. ඒකින්ද ඔයා ෆෝන් එක උඩරම පාවිච්චි කරන්න ෆෝන් එක බිම වැටෙන්නේ නැතුව. එතකොටත් ඔයාගේ ෆෝන් එකේ බැටරිය ගොඩක් කාලයක් පාවිච්චි කරන්න පුළුවන් යාළුවනේ. ඒ වගේම යාළුවනේ ඔයා ගාව මේ වගේ ෆෝන් එකක් පාවිච්චි කරනවා නම් එතකොට මේ වගේ ෆෝන් එකක් තියෙනවා නම් ඔයා මේ ෆෝන් එක පාවිච්චි කරනවා කියලා මේ ෆෝන් එක කවදාවත් charge නොකර ඉන්න එපා. යාළුවනේ මේක 150ක්වත් තියලා ඔයා මේ පාවිච්චි කරන්න යාළුවනේ මේ ෆෝන් එක බැටරි උඩරිම ඩෙත් වුණාම බැටරි ඩෙත් වෙලාම යනවා. යා මන් ලිතියන් බැටරි එහෙම තමයි යාළුවනේ. ඩෙත් වෙලාම යනවා. එතකොට ඔයාගේ මේ ෆෝන් එකට අනිවාර්යෙන් අලුතෙන් බැටරියක් දාන්නම වෙනවා. ඒකින්ද යාළුවනේ ඔයා ෆෝන් දෙකක් පාවිච්චි කරනවා නම් ඔයාගා එකක් පාවිච්චි වෙන්නේ නැත්නම් අනිවාර්යෙන් මේ ෆෝන් එක charge කරලා හරි තියන්න. එතකොට මේ ෆෝන් එකේ බැටරිය සෑහෙන කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්. යාළුවනේ මේ ටිප්ස් ටික ඔයාලට කරොත් ඔයාගේ ෆෝන් එකේ බැටරිය සෑහෙන කාලයක් පාවිච්චි කරගන්න පුළුවන්. ඒ වගේම අලුතෙන් ෆෝන් එකක් ගන්න ඕන වෙන්නේ නැහැ. අනික යාළුවනේ අපි ෆෝන් එකට එන බැටරිය ඔරිජිනල් බැටරිය. නමුත් අපි කඩින් අලුතෙන් බැටරියක් දැම්මොත් ඒ බැටරිය ඔරිජිනල් එකක් නෙවෙයි යාළුවනේ. ඒක ඉක්මනින් බහිනවා. ඒකින්ද ඔයාලට බැටරියක් නොදමා ෆෝන් එක පාවිච්චි කරන්න තියෙනවා නම් ගොඩාක් හොඳයි. ඒකින්ද මේ කියපු ටික පාවිච්චි කරලා බලන්න යාළුවනේ ඔයාගේ ෆෝන් එකේ බැටරිය සෑහෙන කාලයක් ඔයාලට පාවිච්චි කරගන්න පුළුවන්. එහෙනම් යාළුවනේ ආයෙත් අලුත් වීඩියෝ එකක් අරගෙන ඔයාලගේ මේ වගේ වැදගත් වීඩියෝ එකක් අරන් ඔයාලට එනකම් අද සම්බු ගන්න ඔයාලට වාසනාවන්ත දවසක් ප්‍රාර්ථනා කරනවා. ජය වේවා හැමෝටම.